අපි දැන් බලමු කලින් කතා කරපු ලැප්ටොප් එකේ කීබෝඩ් එක ගැන. මේක විශේෂයෙන්ම හොඳ ස්පේස් එකක් අරන් තියෙනවා. ඒත් එක්කම මේක යටට ප්ලේට් එකක් කපලා ඒක ඇතුලේ කීබෝඩ් එක තියෙනවා වගේ තමයි අපිට පේන්නේ. එහෙම කරලා තියෙන්නේ මේකේ ඩිස්ප්ලේ එක වහපුවම මේ කීබෝඩ් එකට ටච් වෙන්නේ නැති වෙන්න තමයි මේක හදලා තියෙන්නේ. ඒත් එක්ක මේ කීස් ටික විශේෂයෙන් අපිට ට්‍රාන්ස්පරන්ට් විදිහට බලා ගන්න පුළුවන්. මේකේ හොඳ මෙකනිසම් එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා නම් මේක සාමාන්‍යයෙන් ඔබනකොට මේක හෝල්ඩ් කරගෙන ඉන්න තව පොඩි පාර්ට්ස් දෙකක් තියෙනවා. මේකෙන් මේ කීබෝඩ් එකේ ඩියුරබිලිටි ඒ කියන්නේ කල්පැවැත්ම වැඩි කරගන්න කරලා තියෙනවා මේගොල්ලන් මේ මෙකනිසම් එකෙන්.